ශ්‍රීලංකා විපක්ෂයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රීවරු අත්සන්කල තමයි තේරීම් කාර සභාව පත් කරේ. මේ සඳහා ඒ සාක්ෂි දෙන්න එන්නේ ජාතික ආරක්ෂාව ගැන මුකුත් දන්න තොත්ත බබාලා නෙවෙයි. රටේ ආරක්ෂාව පිළිබඳව හසල දැනුමක් අවබෝධයක් අත්දැකීමක් තිබෙන අය. ඔවුන් දන්නවා තේරීම් කාර සභාවක ඉස්සරහ ඇවිල්ලා ප්‍රසිද්ධිය කියන්න ඕන මොනවද නොකියන්න ඕන මොනවද කියලා. සත් දැන් මේ තේරීම් කාරක සභාව ඉස්සරහා රටේ බුද්ධිංශ බුද්ධි තොරතුරු එළියට එනවා කියන සාවද්‍ය මතයක් කියන්නට ඒකාබද්ධ විපක්ෂය උත්සාහ කරනවා. ඒගොල්ලෝ තියෙන පාර්ලිමේන්තුවේ තමයි මේ තේරීම් කාරක සභාව මාධ්‍යට විවෘත කරන්න කියලා කිව්වේ.